ඇත්තරම මං ඒ කියලා හිතුවද? සපු ඇසුවේ හෝගේ බාහුව බදාගෙන එහි මුහුණ ඔබාගෙන සිටිද්දීමේ නැතුව වෙන කවුරු දිහා බලන් ඉන්නද? එහෙම හිතන ඔහුව මේ ජීවිතයේ මැද තනිකර දමා යෑම තරම් පවක් තවත් නැත. කොහෙටද යන්නේ? එසේ ඇසුවේ ත්‍රිවීරයේ රීදුරය. සංගරාජ මාවතට උඩටම යම්. සපු දෙනෙත් ඔසෝ ඔහු දෙස බැලුවාය. දවස් දෙකක තුනක නොකපු රැවුලක් ඒ මුහුණ මතවිය. රැවුල කපලත් නැහැ. ගොඩක් දුක් විඳිනවා ඇති. සාගර සිනාසුනා පමණි. දැන් හිතක දුකක් කොහින්ද? රැවුල කපල ලස්සනට ඉන්න ඕන. ඉන්නම්. එහෙත් ලස්සනට ඉන්න ඔහුව බලන්නට එන්නේ කවුද? ගිට ගෙවදින දවසේ ඔක්කොමල්ලව මතක් කළා. එදා ජනිත් ලොකු මණ්ඩාර තාබව ඔහුට කොහොම කියන්නද? මේ යන්නේ මං ඉන්න තැනට. එතන තමයි බිස්නස් එකත් කරන්නේ. කොහොමද හිතුවේ එහෙම දෙයක් ගැන? එක්කෙනෙක් මාව උකුලේ තියාගෙන ඔළුව අතගකා කිව්වා. සපුගේ දිනෙත් කඳුලින් බරව දිලිසෙන්නට විය. එදා පතනෙන් ආපුදාරෑ එයා මගේ ළඟම හිටියා. එයා තමයි මේ ඔක්කොම පපු ඇතුළ ඉඳන් කරන්නේ. එයාව සදාටම් පපුයි තියාගන්නව නේද? මේ ජීවිතයේ දමා යෑමක් ගැන කොහොම හිතන්නද? නුවර හසපුරාවේ සුන්දර බවකි. සංගරාජ මාවතේ යද්දි පෝදා අසරියෙන් බැබලෙන නුවර නගරය අපූරුවට දිස්සෙයි. මේවන් සුන්දර පිම්බර් රැයක ඔහු සමග මේ රැයම පහන් කරන්නට ඇත්නම්. සපුට ඔහුගේ බාහුවෙන් දෑත් ගන්නට පවා ලෝභය. මෙහෙම මේ බාහුව පදාගෙන කල්පයක් ඉඳිය හැක. තප්පරයක් ඉන්නට හිත් නොදෙන ජනිත් ලොකු වණ්ඩාරලා සමග යන්නට වන්නේ එහෙම වෙද්දී. ඔතන නවත්තන්න. සාගර බැස්සේ සපුගේ අතින් අල්ලාගෙන මේ නිස්කලංක ඉඩමත් අඩත් නිමකට තිබූ නිවහනක්ද සපු බලාගෙන උන්නයි. මං මෙතන ඉන්නේ. මටත් ඉන්න තියෙනා. සපු කිවි එහෙමය. එසේනම් ජීවිතය කොතරම් සුන්දරද? ඒ ජීවිතයේ මෙදින් ගලනා දෛවේ ඒ තරම් සුන්දර නැත. සාගර සපුගේ අතින් අල්ලාගෙන ඉඩමට ගොඩ වූයේ. අපි නාන්නේ මේ බටේ දාගෙන. කන්ද උඩ ඉඳලා එන වතුරු උල්පතක් තම බටින් එන්නේ. නාලා සරමක් ඇඳගෙන මෙතන බංකුවට එලා මම ටවුම දිහා බලාගෙන ඉන්නවා. එතකොට සාගර කතාව නවත්ත එදෙස බැලුවේ. එතකොට මට හරියට මතක් වෙනවා. හදවතේ තුනී පතුරක් ගැලවේගෙන යන්නා පෙනේ ඇවිලීමක් දැනේ. මට මතක් නොවන වෙලාවක් නෑ රත්තරන්. යලිත්තේ කඳුලින් සාගරගේ කමිස අත තෙත්තිය. ඕ ඇයව එක්කාගෙන ආවේ කෑම හදන බඩුමුට්ටු පෙන්වමිනි. දැන් මෙච්චර ගොඩක් වෙනවද? ඕ මේකට තමා බත්තු යන්නේ. මේ ඇඹුල් තියල් දාන හට්ටිය. මේ අත් දෙකින්ද ඔක්කොම කරන්නේ? සාගර සිනාසුනා මිසක කිසිවක් කීවේ නැත. එක්කෙනෙක් කිව්වනි මට කවදාරි හරියනවා කියලා. එයා දැන් සතුරු වෙනවා ගොඩක්. සපු එහෙම කියහු දැස බැලුවාය. ඔහු යමක් කියනට ගොස් එය ගිලගත්තේ. අනේ මට. සපු ඔහු වැළඳගත්තේ අඬාගෙනමේ. ඇය ඔහුගේ බඩ බදාගෙන පුදුමාකාර ලෙස ඇඬුවාය. මං කොහොමද රත්තරන් එක එකා එක යන්නේ? මං කොහොමද දාල යන්නේ? ඒ පුදුමාකාර ඇඬිල්ලකි. සාගර ඔහුගේ බඩට තද වී තිබු ඇගේ හිස සිපගත්තා මිසක කිසිවක් කිවේ නැත. මෙහෙම ආඩා කඳුළු පෙන්න ධෛර්යෙන් ජීවත් වෙන්නට යන ඔහුව කඩා වැටීම සුදුසු නෑ නේද? සපුට සිතුනි පසුවය. මං දාල යන්නේ. කවදාවත් යන්නේ. මං දන්නවා. මං ඉක්මනට එනවා. එතක මං බලන් ඉන්නවා. සපු ඇගේ දිග දෝතෙන් ඔහුගේ මුහුණට දෝතම ගත්තාය. මගේ කුළු පැටිය තව චුට්ටක් කළු වෙලා අවු ඇවිදිනවද? සපු කඳුළු අතරින් සිනාසෙමින් ඇසුවාය. අපේ චූටි මැණික තමා කෙට්ටු වෙලා තියෙන්නේ. මේ මූණත් කෙට්ටු වෙලා. යලිත්තේ දැස් බරවිය. බත්කටක් කන්නේ කොහොමද? සපු කිවි පපුවම හෙල්ලීගෙන උඩට එද්දීය.
එදාබත් එක නම් කෑවා හරි රහයි. මං ඉව්වේ මං දන්නවා. සපු ඒ උරතලි එල්ලී දෑස්සල්ට එබුණාය. තැන් කෑම් පැකට් කීයක් දෙනවද? 150ක් විතර. එච්චර ගොඩක්? ඔව්, රෑ 3ට අපි උයන්න ගන්නවා. සමහර දවස්වලට 1ට විතර. අනේ, ඒක දුකක් නෙමෙයි චූටි මැනික. පාන්දර ඇඟ හොදාගෙන මාලිගාව පැත්ත බලාගෙන මලක් පූජා කරලා පටන් ගන්නෙ. සපුගේ දැස් දිලිස්සේ. ඔහු මෙහෙම ජීවිතය සමග සටන් කරන බව තමාට තේරුණ එක පුදුමේ ඇයට සිතුනේ. කීයක් විතර දැන් ලාපද? කීයක් විතර කියලාද හිතන්නේ? සපු සිනාසුනායි. ඔහු ඇගේ කරට අතක් දමාගෙන කපරාරු නොකළ නිවස පුරා ඇවිද්දේ. රුපියල් 10,000ක් විතර? නෑ. එහෙනම් 20,000? නෑ. කියන්න මට. එහෙම අහන්නේ ආශාවට බව සාගර දනී. 50ක් විතර? එච්චර? මාත් හිතුවේ නෑ. ඒත් තියෙනවා. අනේ කොච්චර හොඳද, චුට්ට චුට්ට ඉතුරු කරන්න. එහෙම තමයි හිතුවේ. බිස්නස් එක දිගටම කරන්න නම් වාහනයක් ගන්නම ඕන. සපුගේ හිතට දැනෙන පුදුමාකාර සතුටකි. හිතනවට වඩා තමා කියූ දේ පැතූ දේ දෙවියන් අස ඇත. තමා දෙස දෙවියන් නොබලුවට කම් නැත. අසරණ තනි ඔහු දෙස බැලිය යුතුය. මේ කාමරේ කපරාරු නොකළ බිත්ති හතරකට මැදිව තිබු කුඩා කාමර කෑල්ලට සපු ඇතුල් වූයේ උඩබිම බලමිනි. බිම තවමත් පස්සේ. එහෙත් මන්දිරයක නැති සැනසීමක් සතුටක් ඇයට මේ කාමර කෑල්ලින් දැනුනි. මං රැයක් ඉන්නෙන්නද? සපු ඇසුවේ ආශාවෙනි. සාගරයේ හිස අත ගෑව ඇරෙන්නට කිසිවක් කීවේ නැත. මට ඇහැ මොකද්දෝ කියන්නට ගියායි. එහෙත් එහෙමම ඔහුගේ දෑත් පැටලිනි. සපු පුදුමාකාර වේගයකින් ඔහුගේ දෙවුර වැළඳ ගත්තාය. අඩවන් ඔහු දෙනෙත් එහෙමම පීවී ගියේ. ඔහුගේ දෙතොලෝ රස්නේ නල්ලට, දෙකම් මුලට, ගෙලට, ඊටත් පසු දෙතොලට දැනෙද්දි සපු ඔහු වැළඳගෙනම ඇඳට කඩා වැටුණාය. මට නැතුව ඉන්න බෑ, සපු කිවි කඳුළු ගලද්දී. සාගරයේ පපුව මත උන්නේ මුහුණ තබාගෙන සපුගේ ඇඟිලි තුඩු ඔහුගේ හිසකේ අවුල් කරමින් ඔහේ දුවන්නට විය. තුන් පෝදා පොදයක් මැද මහනුවර හසින් කඩා වැටුනි. ජනෙල් දොරවල් නොමැති නිවසේ ඇරණු තැන්වලින් සීතල පොද පින්න කඩාගෙන ආවේ. සපු එහෙමම ඔහුගේ පපුව වැළඳ ගත්තාය. මං කොහොමද කායකවත් යන්නේ? එයට කොහොම පිළිතුරු දෙන්නද සාගරට තේරෙන්නේම නැත. අපි කවදා හරි එකතු වෙමු. කායක ගියත් මම දන්නවා. මට ආදරේ. ඇත්තට මේක දන්නවද? සපු සෙමින් සෙමින් ඔහුගේ කමිසේ බොත්තන් ලිහිල් කර ඒ උණුසුම් පපුවට මුණ තැබුවාය. හැගේ පපුවෙන් එන රසනේ පපුවේ ලේ බලාගෙන දැනින්නාක් මෙනි. පස් පෑගෙන කාමරයේ වූ පුංචි ඇඳ මත ජීවිතයේ කවරදාකවත් විඳ නැති ලෝතුරු සැපක් සපු වින්දාය. කෙල්ලගේ මුහුණ පුරා වූ තෘප්තිමත් සිනාවකි. මට මේක දෙන්න. ඇහැ කොට්ටේ පපුවට තබාගෙන ඉල්ලුවේ රාක්කේ වනාතිබ ඔහුගේ සරමය. සාගර සරම ඇය වෙත දුන්නේ සිනාබරවේ. සබු ඇගේ නිර්වාස සිරු උඩින් ඔහුගේ සරම ඇඳගත්තේ ආශාවෙනි. කොණ්ඩේ එක මිටකට බැඳගත්තේ එහෙමම ඔහුගේ නිර්වාස සිරුර වැළඳගෙන හති ඇරියයි. මං හෙටත් එන්නද? සබු ඇසුයේ උරතලයට බර විය. අපිට හැමදාම බෑ මං දන්නවා. ඒත් ඇයි? මං කිව්වනේ මට නැතුව ඉන්න බෑ. මං එනවා. මොනවා කියන්නද සාගරට තේරෙන්නේ නැත. ඇයි? මොනාද බලන්නේ? සාගරයේ වත දෙස බලද්දී ඇසුවාය. ඔහුම ලස්සනයි. තනපටි ඇඳන්? සපූන් තැනින් නැගිටවිත් ඉඳගත්තේ ඔහුගේ දෙපා මතේ. එහි ඉඳගෙන ඔහුගේ කරට අතක් දමාගත්තය. ඒ දුප්පත් අහිංසක මූණ දෙස බලා උන්නාය.